අයිබෝන් හැමෝටම රසායනික ගණනය කිරීම කියන වීඩියෝ මාලාවේ තුන්වන වීඩියෝවට අපි ඇවිල්ලා ඉන්නේ. පළවෙනි වීඩියෝවෙන් අපි සාකච්ඡා කරේ ඒකක පරිවර්තනයක් ගැන. එතෙන්දී මම පැහැදිලි කරා ඕනම ඒකක පරිවර්තනයක් කොහොමද ලේසියෙන්ම කරන්නේ කියන කාරණාව. දෙවෙනි වීඩියෝවේදී අපි සාකච්ඡා කරේ මවුල කියන සංකල්පය. ඉතින් මේ වීඩියෝවේදී අපි මවුල කියන සංකල්පය සම්පූර්ණයෙන්ම ආවරණය කරා. නමුත් එතෙන්දී අපි මෞලික වායුවක මෞලික පරිභාව කියන කොටස සාකච්ඡා කරේ නැහැ. ඒකට හේතුව වායුවක මෞලික පරිමාව කියන සංකල්පය එන්නේ අවගාඩ්‍රෝ නියමයත් එක්ක. අවගාඩ්‍රෝ නියමය එන්නේ හතරවන ඒකකයේදී වායු පාඩමේදී හතරවන ඒකකයේදී. ඉතින් ඒක හැර අනිත් සියලුම කොටස් ටික අපි සාකච්ඡා කරා මෞල කියන සංකල්පය යටතේ විසඳූ ගැටලු සමග. ඉතින් අපිට ඒ සංකල්පය අවශ්‍යයි අද මාතෘකාවට. අද මාතෘකාව ආනුභවික සහ අනුක සූත්‍ර කියන කොටස. නමුත් අපි එතනට යන්න ඉස්සලාම අපි යනවා සංයෝගයක ඇති මූලද්‍රව්‍යක ස්කන්ධ ප්‍රතිශතය ගණනය කරන්න. ඉතින් ඇයි අපිට මේ මූලද්‍රව්‍යක ස්කන්ධ ප්‍රතිශතය අවශ්‍ය වෙන්නේ? එතනදී හිතන්න ඔයාට සාම්පලයක් දීලා තියෙනවා යම් සංයෝගයක. ඔයාට අවශ්‍යයි මේ සාම්පලයේ සංශුද්ධතාවය ගැන යම් අදහසක් ගන්න. ඒ කියන්නේ මේක 100% සංශුද්ධ එකක්ද නැත්නම් අපිරිසිදු සාම්පලයක්ද කියන කාරණාව. එතනදී ඔයාට කරන්න පුළුවන් සංයෝගයේ සූත්‍රය දන්නවා නම් ඒ සූත්‍රය අනුසාරයෙන් ඔයාට පුළුවන් ඒ සංයෝගයේ මූලද්‍රව්‍යක ස්කන්ධ ප්‍රතිශතය ගණනය කරන්න. ඒක සෛද්ධාන්තික අගය. ඊළඟට ඔයාට මේ සාම්පලය තියෙනවා නම් පුළුවන් ලැබ් එකට ගිහිල්ලා ඒක පරීක්ෂණාත්මකවත් ගණනය කරන්න. දැන් ඔයාට අගයන් දෙකක් තියෙනවා. සෛද්ධාන්තික අගය සහ පරීක්ෂණාත්මක අගය. ඒතර මේ අගයන් දෙක සංසන්දනය කිරීමෙන් අපිට පුළුවන් මේ දීලා තියෙන සාම්පලය සංශුද්ධද නැද්ද කියලා හඳුනා ගන්න. ඒක එක ප්‍රයෝජනයක් මේකෙදී. හොඳයි. අපි යමු ඉස්සලාම ස්කන්ධ ප්‍රතිශතය ගණනය කරන හැටි සාකච්ඡා කරලා බලමු. මේ සඳහා මම උදාහරණයක් ගන්නවා CH4 මීතේන් කියන වායුව. මීතේන් කියන වායුව හැදිලා තියෙන්නේ මූලද්‍රව්‍ය දෙකකින් කාබන් සහ හයිඩ්‍රජන් කියන මූලද්‍රව්‍ය දෙකකින්. ඉතින් මම ගණනය කරන්න යන්නේ මේ සංයෝගය තුල කාබන්ගේ ස්කන්ධ ප්‍රතිශතය සහ හයිඩ්‍රජන්ගේ ස්කන්ධ ප්‍රතිශතය. ඒ කියන්නේ මේ සංයෝගය සඳහා කාබන්ගේ බලපෑම කොච්චරක්ද හයිඩ්‍රජන්ගේ බලපෑම කොච්චරක්ද කියන කාරණය. ඒකට ලේසි ක්‍රමයක් තියෙනවා මෙන්න මේක. අපි ඉස්සල්ලාම මේ සංයෝගයේ පරමාණු අතර අනුපාතය ගණනය කරනවා. සංයෝගයේ සූත්‍රය දන්නවා නම් රසායනික සූත්‍රය දන්නවා නම් අපිට පරමාණු අනුපාතය ලේසියෙන්ම ගන්න පුළුවන්. මෙතන නෑ කියන්නේ මුකුත් 1යි හයිඩ්‍රජන් 4යි. 1ට 4 මෙන්න පරමාණු අනුපාතය. දැන් ওই පරමාණු අනුපාතය අපිට පුළුවන් මොනවටද පෙරලන්න? මවුල අනුපාතයට. මතක තියාගන්න යම් සංයෝගයක පරමාණු අනුපාතය රසායනික සූත්‍රයේ තියෙන පරමාණු අනුපාතය තමයි ඒ මූලද්‍රව්‍යයෙන් දායක වන මවුල අනුපාතය. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මෙතනදී කාබන්ගේ පරමාණු 1යි හයිඩ්‍රජන්ගේ පරමාණු 4යි. ඔතනින් අපිට ගන්න පුළුවන් කාබන් සහ හයිඩ්‍රජන් කියන මූලද්‍රව්‍යයන්ගේ මවුල අනුපාතය. පරමාණු අනුපාතයටම සමාන වෙනවා. 1ට 4යි. දැන් මවුල දන්නවා නම් ඔයාට මෙතනින් යන්න පුළුවන් මොනකටද? ස්කන්ධ අතර අනුපාතයට. අපි දෙවෙනි වීඩියෝවේදී කතා කරා කොහොමද මවුල ගානක් ස්කන්ධයට පෙරලන්නේ කියලා. ඒකට බොහොම සරල සූත්‍රයක් අපිට තියෙන්නේ. මෙන්න මේ සූත්‍රය. ස්කන්ධය සමානයි මවුල වරක් මෞලික ස්කන්ධය. අපිට මවුල ගණන තියෙනවා. මෞලික ස්කන්ධයක් තියෙනවා. මොකද සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට ඒක සමාන වෙනවා. මෙතනදී මම ඒකක පොඩ්ඩක් අමතක කරොත් මෙතනදී ස්කන්ධය අපිට ලැබෙන්නේ මෙන්න මේක. මවුල ගාන 1යි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය කාබන්ගේ 12යි. ඊළඟට අපි පෙරලනවා හයිඩ්‍රජන්ගේ මවුල ගාන ස්කන්ධයට. මවුල ගාන 4යි සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 1යි. එක් මූලද්‍රව්‍යයේ ස්කන්ධ ප්‍රමාණයන් අපිට ලැබිලා තියෙනවා. මෙතනින් අපිට පුළුවන් දැන් ස්කන්ධ ප්‍රතිශතයට යන්න. එක් මූලද්‍රව්‍යයේ ස්කන්ධ ප්‍රතිශතයට යන්න පුළුවන්. ඔයාලට පැහැදිලිව පේනවා ඇති කාබන්ගේ බලපෑම 12යි හයිඩ්‍රජන්ගේ බලපෑම 4යි. එහෙනම් සමස්තය 12 4 16යි. මේ සමස්තය 16 සඳහා කාබන්ගෙන් දායකත්වය 12යි. එහෙමනම් 100කට කොච්චරක්? මෙන්න කාබන් මූලද්‍රව්‍යයේ ස්කන්ධ ප්‍රතිශතය සඳහා ප්‍රකාශය. ඒ වගේම හයිඩ්‍රජන් සමස්ත 16ට හයිඩ්‍රජන්ගේ බලපෑම කීයද? 4යි. එහෙමනම් 100කට කොච්චරක්ද? මෙන්න හයිඩ්‍රජන් මූලද්‍රව්‍යයේ ස්කන්ධ ප්‍රතිශතය සඳහා ප්‍රකාශය. ඉතින් අපිට මේක සුළු කරාම පේනවා කාබන්ගේ එන්න ඕනේ 75ක්. හයිඩ්‍රජන්ගේ එන්න ඕනේ 25ක්. පැහැදිලි?
CH4 මීතේන් කියන සංයෝගයේ කාබන්ගේ බලපෑම 75යි ස්කන්ධය අනුව හයිඩ්‍රජන්ගේ බලපෑම 25යි ස්කන්ධය අනුව. එතකොට රසායනික සූත්‍රයක් දීලා තියෙන වෙලාවට අපිට පුළුවන් කෙලින්ම පරමාණු අනුපාතයට යන්න. පරමාණු අනුපාතයෙන් මවුල අනුපාතයට ඒ දෙක සමානයි. මවුල අනුපාතයෙන් ස්කන්ධ අනුපාතයට ස්කන්ධ අනුපාතයෙන් අවසානයේ එක් මූලද්‍රව්‍ය ස්කන්ධ ප්‍රතිශතයට. මීට පෙර සිදු කරපු ගණනය කිරීම අපිට පුළුවන් සමීකරණයක් භාවිතයෙන්ුත් සරලව ගණනය කිරීම සිදු කරන්න. යම් සංයෝගයක ඇති මූලද්‍රව්‍යක ස්කන්ධ ප්‍රතිශතය ගණනය කරන්න අපිට මේ සමීකරණය භාවිත කරන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති මේකේ සංයෝගයේ ඒ කියන මූලද්‍රව්‍ය ස්කන්ධ ප්‍රතිශතය සමාන වෙනවලු සූත්‍රයේ ඉන්න ඒ කියන මූලද්‍රව්‍ය මවුල ගණන වැඩි කිරීම එම මූලද්‍රව්‍යයේ මෞලික ස්කන්ධය බෙදීම සංයෝගයේ මෞලික ස්කන්ධය. අපි උදාහරණයක් ඉස්සලා ගත්ත උදාහරණයම භාවිතයෙන් මේ සමීකරණය අවබෝධ කරගන්න බලමු. මම CH4 කියන උදාහරණය තමයි ඉස්සලා උදාහරණෙදි ගත්තේ. මම මෙතනදී සංයෝගයේ කාබන් කියන මූලද්‍රව්‍යයේ ස්කන්ධ ප්‍රතිශතය ගණනය කරන්න යන්නේ. ස්කන්ධ ප්‍රතිශතය ගණනය කරන්න යන්නේ. right. මේ සඳහා මම මේ සමීකරණය භාවිත කරනවා. එතෙන්දී සූත්‍රයේ කාබන් කියන මූලද්‍රව්‍යයේ මවුල ගණන අවශ්‍යයි. මම කිව්වා සූත්‍රයේ පරමාණු ගාන තමයි මවුල ගාන කියලා කියන්නේ. ඉතින් මෙතන මවුල ගාන එකයි. ඊළඟට අපි වැඩි කරනවා කාබන්ගේ මෞලික ස්කන්ධයෙන්. කාබන්ගේ මෞලික ස්කන්ධය සමාන වෙන්නේ එයාගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධයට. හැබැයි මවුලට ග්‍රෑම් වලින්. ඊළඟට බෙදන්න ඕනි සංයෝගයේ මෞලික ස්කන්ධය. මෙතනදී අපිට සියලුම මූලද්‍රව්‍යයන්ගේ බලපෑම අවශ්‍යයි. කාබන්ගේ මවුල ගණන එකයි. එතනින් ස්කන්ධයේ බලපෑම ගන්න ගියොත් මේ විදිහට ලැබෙන්නේ. අපි ඒකට එකතු කරන්න ඕනි හයිඩ්‍රජන්ගේ බලපෑම මවුල 4යි. හැබැයි ස්කන්ධයේ බවට පෙරළුවොත් මේ ආකාරයටයි පෙරලන්නේ. ඒතර මෙන්න සමස්ත සංයෝගයේ මෞලික ස්කන්ධය. ඉතින් ඕක වැඩි කරනවා අපි C මේ සමීකරණයට අනුව. ඉතින් මෙතනදී පැහැදිලි වෙනවා ඇති මවුල කැන්සල් වෙනවා. මවුලට ග්‍රෑම් කැන්සල් වෙනවා. ඒ නිසා මේකේ ඒකකයක් ලැබෙන්නේ නැහැ. එතෙන් තියෙනවා 12 ධන 4 මෙතන 16 වැඩි කිරීම C යි. උත්තරය 75යි. මීතේන් කියන සංයෝගයේ කාබන්ගේ ස්කන්ධ ප්‍රතිශතය 75යි. එහෙනම් අපි තවත් උදාහරණ කිහිපයක් මෙගින් මේ සංකල්පයේ යෙදීම විවිධ ආකාරයෙන් අවබෝධ කරගමු. පළවෙනි ගැටලුවේ සඳහන් වෙන්නේ කැල්සියම් කාබනේට් සංයෝගයේ ඇති සියලුම මූලද්‍රව්‍යවල ස්කන්ධ ප්‍රතිශතයන් ගණනය කරන්න. බොහොම ලේසි. කැල්සියම් කාබනේට්. මෙතනදී අර දීර්ඝාකාරයෙන් මම පැහැදිලි කරන්නේ නැහැ. කෙටියෙන් අපි යමු. අපිට අවශ්‍යයි කැල්සියම්ගේ ස්කන්ධ ප්‍රතිශතය. කැල්සියම්ගේ ස්කන්ධ ප්‍රතිශතයේදී අපිට ඉර උඩ දාන්න වෙන්නේ කැල්සියම්ගේ ලබා දෙන ස්කන්ධ ප්‍රමාණය. එතෙන්දී අපි දන්නවා මවුල 1යි කැල්සියම්ගේ ස්කන්ධය 40යි. සාපේක්ෂ පරමාණු ස්කන්ධය 40යි. සමස්තය අපිට ඊළඟට අවශ්‍යයි. එහෙනම් කැල්සියම්ගේ බලපෑම මේක, කාබන්ගේ බලපෑම 1යි මවුල 12යි, ඔක්සිජන්ගේ බලපෑම 3යි මවුල 16යි. මෙන්න සමස්තය. මේක වැඩි කරනවා අපි කියේද C. මෙන්න කැල්සියම් කාබනේට්ගේ ස්කන්ධ ප්‍රතිශතය සඳහා සමීකරණය. ඉතින් අපිට පැහැදිලි මෙතන 40 ධන 12 52යි 52යි ධන 48යි C යි C කැපුණා 140. ඒ ආකාරයට කාබන් සහ ඔක්සිජන්ගේ ස්කන්ධ ප්‍රතිශතයන් ගණනය කරොත් අපිට ලැබෙන මෙන්න මේ ආකාරයේ අගයන් ටිකක්. ඔයාලට පැහැදිලි මේ සංයෝගය ඇතුලේ මූලද්‍රව්‍ය 3යි තියෙන්නේ. මේ මූලද්‍රව්‍ය ස්කන්ධ ප්‍රතිශතයන් වල එකතුව 100ට සමාන වෙනවා. 100 සමාන. මේ ගැටලුවේ සඳහන් වෙන ආකාරයට ඔයාට සංයෝගයේ පොස්පරස් පරමාණු දෙකක් අඩංගු වෙනවා. පොස්පරස් පරමාණු දෙකක් අඩංගු වෙනවා. අපි දන්නේ නැහැ සංයෝගයේ අනිත් මූලද්‍රව්‍ය මොනවද, කොච්චර පරමාණු සංඛ්‍යාවක් තියෙනවද, ඒවා අපි දන්නේ නැහැ. නමුත් ඔයාට මේ පොස්පරස් වල ස්කන්ධ ප්‍රතිශතය දීලා තියෙනවා 120යි කියලා. 120යි කියලා. දැන් ප්‍රශ්නේ තමයි සංයෝගයේ මෞලික ස්කන්ධය ගණනය කරන්නලු. හොඳයි, මේක ඇතුළේ අපිට දීලා තියෙන දත්තයන් අනුව අපිට පොස්පරස්ගේ ස්කන්ධ ප්‍රතිශතය සමානයි 120යි අපිට කෙලින්ම දීලා තියෙනවා. එහෙනම් ඒක සමාන වෙන්න ඕනේ. මෙතන ඉර උඩ ඉන්නේ පොස්පරස්ගේ ස්කන්ධයේ බලපෑම.
ෆොස්ෆරස් පරමාණු දෙකක් තියෙනවලු. එක පරමාණුවකින් බලපෑම 31යි. එහෙමනම් පරමාණු දෙකකින් බලපෑම දෙක වැඩි කිරීම 31යි. ඒක බෙදන්න ඕනේ අපිට මෞලික ස්කන්ධය. වැඩි කිරීම 100. එතෙන්දී මම ඒකක පොඩ්ඩක් අමතක කරලා යනවා. මෙතනදී මෞලික ස්කන්ධ සමානයි බෙදීම 20. මේ ඒකකය වෙන්න ඕනේ මවුලයට ග්‍රෑම්. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නයත් CH4 සම්බන්ධයෙන් මීතේ සම්බන්ධයෙන් මීතේන් ග්‍රෑම් 40ක ඇති කාබන් ස්කන්ධය කොපමණද? ඉතින් අපි අණුක සූත්‍රය අපිට අවශ්‍යයි මෙතෙන්දී CH4 ග්‍රෑම් 40ක අඩංගු කාබන් ස්කන්ධය අවශ්‍යයි. එතෙන්දී ඔයාලට යන්න පුළුවන් මෙහෙම. මීතේන් ග්‍රෑම් 40ක අඩංගු කාබන් ස්කන්ධය තමයි ප්‍රශ්නේ. ඉතින් ඔයාලට මේක බොහොම සරලව යන්න පුළුවන්. සමස්තය ග්‍රෑම් 16 ඔයාලට පේනවද? 1 වැඩි කිරීම 12 ධන 4 වැඩි කිරීම 1 මෙන්න සමස්තය. කාබන්ගේ බලපෑම 12 හයිඩ්‍රජන්ගේ බලපෑම 4යි 16යි. මේ බලපෑමේදී කාබන් කොච්චරක් තියෙනවද? 1 වැඩි කිරීම 12යි. 16ක ග්‍රෑම් 12ක. සමස්ත ස්කන්ධයේ ග්‍රෑම් 16ක කාබන් ග්‍රෑම් 12ක් අඩංගුයි. එහෙමනම් ප්‍රශ්නේ 100ට නෙමෙයි මෙතනදී ප්‍රශ්නේ ග්‍රෑම් 40ක ස්කන්ධය කොපමණද? CH4 ග්‍රෑම් 40ක කාබන් ග්‍රෑම් 30ක් අඩංගුයි. හොඳයි දරුවනේ අපි ඊළඟට ඇවිල්ලා තියෙනවා අපේ ප්‍රධාන මාතෘකාවට අණුක සූත්‍ර සහ අනුභවික සූත්‍ර කියන කොටසට. අපි මුලින්ම යමු අණුක සූත්‍රයක් කියන්නේ මොකක්ද කියන කාරණේට. අපි දන්නා අණුක සූත්‍රයෙන් තමයි සංයෝගයේ නිවැරදි විස්තරය ලබා දෙන්නේ. අණුක සූත්‍රයක තමයි සියලුම පරමාණුන් ටික නිරූපණය කෙරෙන්නේ. අණුක සූත්‍රයේදී සංයෝගයේ සෑදී ඇති සියලුම මූලද්‍රව්‍ය නිරූපණය කරන අතර ඒ මූලද්‍රව්‍යයෙන් ඇති නියම පරමාණු ගණන සූත්‍රයේ නිරූපණය කෙරෙනවා. උදාහරණයක් විදිහට මම ග්ලූකෝස් කියන සංඝටකය ගත්තොත් ග්ලූකෝස් කියන සංඝටකය ගත්තොත් අපි දන්නවා එයාගේ අණුක සූත්‍රය වෙන්නේ C6යි H12යි O6යි. ඒ කියන්නේ අණුක සූත්‍රයෙන් අපිට ලබා දෙනවා ඒ ග්ලූකෝස් කියන සංඝටකය හදිලා තියෙන මූලද්‍රව්‍ය වර්ග ගණන කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් තුනයි. ඒ මූලද්‍රව්‍යයෙන් අඩංගු පරමාණු සංඛ්‍යාවත් නිවැරදි පරමාණු සංඛ්‍යාවත් අණුක සූත්‍රයෙන් ලබා දෙනවා. ඊළඟට මම තව උදාහරණයකට ගියොත් බියුටීන් කියන සංඝටකයේ අණුක සූත්‍රය වෙන්නේ C4යි H8යි. ඒ කියන්නේ බියුටීන් කියන සංයෝගය හැදිලා තියෙන්නේ කාබන් හයිඩ්‍රජන් කියන මූලද්‍රව්‍ය දෙක එකතු වෙලා කාබන්ගේ පරමාණු 4ක් සහ හයිඩ්‍රජන්ගේ පරමාණු 8ක් එකතු වෙලා නිවැරදි අගය ලබා දෙනවා. ඊළඟට තව උදාහරණයකට මම යනවා අපි ගමු ජලය කියන සංඝටකය හැදිලා තියෙන්නේ හයිඩ්‍රජන් සහ ඔක්සිජන් කියන පරමාණු එකතු වෙලා ඒ වගේම හයිඩ්‍රජන් පරමාණු දෙකකින් සහ ඔක්සිජන් පරමාණු එකකින් සම්බන්ධ වෙලා තමයි ජල අණුවක් හැදිලා තියෙන්නේ. හොඳයි අණුක සූත්‍රය පිළිබඳ යම් අදහසක් අපිට ආවා. දැන් අපි බලමු ආනුභවික සූත්‍රය කියන්නේ මොකක්ද කියලා. ආනුභවික සූත්‍රය කියලා කියන්නේ මතක තියාගන්න පරමාණු අතර තියෙන්න පුළුවන් සරලම අනුපාතය පෙන්වන සූත්‍රය. මූලද්‍රව්‍ය සියල්ල ඒකේ අඩංගු වෙනවා. සංයෝගය ඇතුළේ ඉන්න මූලද්‍රව්‍ය සියල්ල ඒකේ අඩංගු වෙනවා. නමුත් නිවැරදි පරමාණු සංඛ්‍යාව ආනුභවික සූත්‍රයෙන් නිරූපණය කෙරෙන්නේ නැහැ. ආනුභවික සූත්‍රය නිරූපණය කියන්නේ සරලම තියෙන පුළුවන් සරලම පරමාණු අනුපාතය. ඉතින් අපේ ග්ලූකෝස් වල හරි පරමාණු ගණන 6යි 12යි 6 6 12 6 අපිට පුළුවන් තවත් සරල කරන්න 1 2 1 විදිහට. ඒ නිසා ආනුභවික සූත්‍රයේ අපිට ලැබෙන්න ඕනි මෙන්න මේ වගේ සූත්‍රයක්. ග්ලූකෝස් වල ආනුභවික සූත්‍රය C1යි H2යි O1යි. ඔයාලට පැහැදිලි ආනුභවික සූත්‍රයෙන් නිවැරදි පරමාණු සංඛ්‍යාව ලැබෙන්නේ නැහැ. ඒ අනුව බියුටීන් 4ට 8 1ට 2 විදිහට සරල කරන්න පුළුවන්. 2ට 1 තවදුරටත් සරල කරන්න බෑ. එහෙමනම් ජලයේ ආනුභවික සූත්‍රයත් H2Oමයි. තවදුරටත් එක සරල කරන්න බැරි නිසා අපි අගේම තියාගන්නවා. දැන් ඔයාලට පැහැදිලි වෙනවා ඇති
අපි ආනුභවික සූත්‍රයෙන් අනුක සූත්‍රයට එනකොට ආනුභවික සූත්‍රයෙන් අනුක සූත්‍රයට එනකොට යම්කිසි පූර්ණ සංඛ්‍යාවකී ගුණ කරලා තමයි එන්නේ. මේ බලන්න. ග්ලූකෝස් වල ආනුභවික සූත්‍රයෙන් අනුක සූත්‍රයෙන් එනකොට අපි වැඩි කරන්නේ කීයෙන්ද? 6. බියුටීන් වල ආනුභවික සූත්‍රයෙන් අනුක සූත්‍රයට එනකොට අපි වැඩි කරන්නේ කීයෙන්ද? 4. ජලයේ ආනුභවික සූත්‍රයෙන් අනුක සූත්‍රයට එනකොට අපි වැඩි කරන්නේ කීයෙන්ද? 1. මොකුත් නැහැ කියන්නේ මෙතන 1කින් වැඩි කරලා තියෙන්නේ. ඒතර ඔය ආකාරයට අපිට පොදුවේ කියන්න පුළුවන් ඔයා ආනුභවික සූත්‍රයෙන් අනුක සූත්‍රයට නම් එන්නේ ආනුභවික සූත්‍රයෙන් අනුක සූත්‍රයට නම් එන්නේ ආනුභවික සූත්‍රය වැඩි කළ යුතුයි n කියන සංඛ්‍යාවෙන් පූර්ණ සංඛ්‍යාවෙන් n කියන පූර්ණ සංඛ්‍යාවෙන් වැඩි කරාට පස්සේ අපිට ලැබෙනවා අනුක සූත්‍රය. දැන් අපිට ප්‍රශ්නයක් මේ n කියන සංඛ්‍යාව කොහොමද හොයන්නේ කියන එක. මම ඔයාලට පෙන්නලා දෙනවා බොහොම සරල ක්‍රමයක් මේ n කියන අගය ගණනය කරන්න. n කියන එක සමාන වෙනවා සාපේක්ෂ අනුක ස්කන්ධය බෙදන්න ආනුභවික සූත්‍රයේ ස්කන්ධයෙන්. n කියන එක ලබා ගන්න නම් අපිට අවශ්‍යයි සාපේක්ෂ අනුක ස්කන්ධය සහ ආනුභවික සූත්‍රයේ ස්කන්ධය. ඒ දෙක අතර අනුපාතයෙන් අපිට පුළුවන් n කියන අගය ගණනය කරන්න. එතකොට අපි මේ සඳහා කෙටි සටහනක් දීලා තිනවා. ඒක Telegram group එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්. පහළ description එකේ අපි ඒ link එක දාලා තියෙනවා. ඉතින් මේ කෙටි සටහනෙන් ඔයාලට පුළුවන් මේ මීට අදාළ short note එක ලබා ගන්න. ඉතින් උදාහරණයක් විදියට මට අවශ්‍යයි ග්ලූකෝස්ගේ n අගය ගණනය කරන්න. ග්ලූකෝස් සඳහා n අගය ගණනය කරන්න. ඔයාලට පේනවා සාපේක්ෂ අනුක ස්කන්ධය මෙතනින් 180යි. ආනුභවික සූත්‍රයේ ස්කන්ධය වෙන්නේ 12 වැඩි කිරීම 1, 1 වැඩි කිරීම 2, 16 වැඩි කිරීම 1. මෙතනින් අපිට එනවා 12යි 2යි 14යි 16යි 30යි. අන්න පැහැදිලි 180 30න් බෙදුවපුවම උත්තරේ එනවා 6යි. ඔයාලට අවශ්‍ය නම් බියුටීන් සඳහා n අගය ගණනය කරන්න. එතෙන්දී ඔයාලට කරන්න තියෙන්නේ බියුටීන්ගේ සාපේක්ෂ අනුක ස්කන්ධය 48යි 56යි. ඒක බෙදන්න එයාගේ ආනුභවික සූත්‍රයේ ස්කන්ධයෙන් 12 2 14යි. right? දැන් පැහැදිලි වෙනවා 14 වරක් මෙතන 4යි. එහෙනම් n අගය 4යි. ඔය ආකාරයට ජලයේ සාපේක්ෂ අනුස්කන්ධය 18යි ආනුභවික සූත්‍රයෙන් ලැබෙන අගයක් 18යි 18 බෙදීම 18 එනවා 1යි. ඉතින් ඔය ආනුභවික සූත්‍රය දන්නවා නම් සාපේක්ෂ අනුක ස්කන්ධය දීලා තියෙනවා නම් අපිට බොහෝම ලේසියෙන් අදාළ සංඛ්‍යාව නිර්ණය කරලා ආනුභවික සූත්‍රයෙන් අනුක සූත්‍රයට යන්න පුළුවන්. හොඳයි මේ සිද්ධාන්ත දැනුමත් එක්ක අපි යමු තව උදාහරණ කිහිපයක් මගින් මේ සංකල්පය වඩාත්ම හොඳින් පැහැදිලි කරගන්න. මේ ගැටලුවේ දීලා තියෙන සංයෝගයේ මූලද්‍රව්‍ය දෙකක් තියෙනවා කාබන් සහ හයිඩ්‍රජන්. කාබන් සහ හයිඩ්‍රජන්. ස්කන්ධ ප්‍රතිශතයන් මේ දෙන්නගේ දීලා තියෙනවා. කාබන්ගේ ස්කන්ධ ප්‍රතිශතය 75 එන හයිඩ්‍රජන්ගේ 25 වෙන්න ඕනේ. මොකද මූලද්‍රව්‍ය වල සමස්ත ස්කන්ධ ප්‍රතිශතය එකතුව 100 වෙන්න ඕනේ. මේක 75 මේක 25යි. right. එතකොට අපි කොහොමද දැන් මේකේ ආනුභවික සූත්‍රය ගණනය කරන්නේ? මම කිව්වා ආනුභවික සූත්‍රය කියලා කියන්නේ සරලම පරමාණු අනුපාතය. ඊට ඉස්සෙල්ලා මම ආරම්භයේදී කතා කරා පරමාණු අනුපාතය සමාන වෙනවා ඒ මූලද්‍රව්‍යයේ තියෙන මවුල අනුපාතයට. පරමාණු අනුපාතය සමාන වෙනවා මවුල අනුපාතයට. ඒතර මවුල අනුපාතයෙන් ඔයාලට යන්න පුළුවන් ස්කන්ධ අනුපාතයට. ඉතින් ඒ මාර්ගයේම අනිත් පැත්තට එනකොට අපිට පුළුවන් ආනුභවික සූත්‍රය ලබා ගන්න. ඒ කියන්නේ මෙතනදී ස්කන්ධ ප්‍රතිශතයන් අපිට දීලා තියෙනවා. ස්කන්ධ ප්‍රතිශතයන් වලින් අපි එනවා ඒ මූලද්‍රව්‍යයේ ස්කන්ධවලට. හැබැයි කොහොමද එන්නේ? මෙතන ප්‍රතිශතයක් දීලා තියෙන නිසා අපි සමස්ත සංයෝගයේ ස්කන්ධයේ ග්‍රෑම් 100ක් කියලා ගන්නවා. ඉතින් කාබන්ගේ 75ක් නිසා කාබන්ගේ ස්කන්ධය විදිහට එන්නේ 75 ග්‍රෑම්. අපි මෙතනදී උපකල්පනය කරනවා සංයෝගයේ ග්‍රෑම් 100ක්. හයිඩ්‍රජන්ගේ ස්කන්ධ ප්‍රතිශතය 25 නිසා මෙතනදී එනවා ස්කන්ධය 25 ග්‍රෑම්. දැන් මේක හරවන්න පුළුවන් අපිට මවුලවලට හරවන්න පුළුවන් කොහොමද? අපි දන්නවා මේ සමීකරණය මවුල ගාන සමානයි ස්කන්ධ බෙදීම මෞලික ස්කන්ධය. දෙවෙනි වීඩියෝවේදී සාකච්ඡා කරේ. ඉතින් 75 ග්‍රෑම් බෙදීම කාබන්ගේ මෞලික ස්කන්ධය එයාගේ සාපේක්ෂ පරමාණු ස්කන්ධයට සමාන වෙනවා. හැබැයි මවුලයට ග්‍රෑම් වලින්.
හයිඩ්‍රජන්ගේ මෞලික ස්කන්ධයගේ සාපේක්ෂ පරමාණු ස්කන්ධයට සමාන වෙනවා. හැබැයි මවුලයට ග්‍රෑම් වලින්. ඉතින් මෙතනදී ග්‍රෑම් කැන්සල් වෙනවා. අපිට මවුල වලින් පිළිතුරු ලැබෙනවා. 12ක් මෙතන 6යි 2යි 5යි මවුල. මෙතන දිනනවා 25යි මවුල. මෙන්න එක් මූලද්‍රව්‍යයේ මවුල ගණන්. නමුත් අපිට අවශ්‍යයි පරමාණු අනුපාතයක් අවශ්‍යයි. පරමාණු අනුපාතයක් ගන්න අපිට මවුල අනුපාතයක් අවශ්‍යයි. හැබැයි මේ මවුල අනුපාතය සරලම මවුල අනුපාතය විය යුතුයි. එහෙමනම් අපි ගන්නවා මෙතනදී සරලම මවුල අනුපාතය. කොහොමද ගන්නේ? මේ සියලුම සංඛ්‍යාවන් සලකන්න ඒකේ තියෙන අඩුම සංඛ්‍යාවෙන් සියලුම සංඛ්‍යාවන් බෙදලා දාන්න. එතකොට 6.25 තමයි මෙතන අඩුමාගේ. එහෙනම් මේ සියලුම සංඛ්‍යාවන් අපි 6.25න් බෙදලා දාන්න. දැන් මෙතෙන්දී අපිට ලැබෙනවා 1 මෙතෙන්දී අපිට ලැබෙනවා 4 කියලා. එහෙනම් මෙන්න සරලම මවුල අනුපාතය. නමුත් සරලම මවුල අනුපාතය සමාන වෙනවා සරලම පරමාණු අනුපාතයට. එහෙනම් ආනුභවික සූත්‍රය කියලා අපි කතා කරේ සරලම පරමාණු අනුපාතය ලබා දෙන සූත්‍රය. ඒ අනුව සරලම පරමාණු අනුපාතය අපිට ලැබිලා තිනවා කාබන් 1ට හයිඩ්‍රජන් 4යි කියලා. එහෙමනම් මෙයාගේ ආනුභවික සූත්‍රය වෙන්න ඕනි කාබන් 1ට හයිඩ්‍රජන් 4. ඊළඟට දීලා තියෙන ගැටලුවේ මූලද්‍රව්‍යයන් තුනක් අඩංගු වෙනවා. කාබන්, හයිඩ්‍රජන් සහ ඔක්සිජන්. මුලින්ම අපිට සංයෝගයේ ස්කන්ධය CI කියලා ග්‍රෑම් CI කියලා උපකල්පනය කරලා එක් මූලද්‍රව්‍යයේ ස්කන්ධයන් ගණනය කරන්න පුළුවන්. ලබා ගන්න පුළුවන්. කාබන්ගේ ග්‍රෑම් 40යි 6.67යි ග්‍රෑම් ඉතිරිය ඔක්සිජන්. ඉතින් සමස්තය ග්‍රෑම් 100 නම් මේ දෙන්නගේ ස්කන්ධය මේ දෙක එකතුව නම් 46.67 නම් 100 රින මෙයාගේ තමයි ඔක්සිජන්ගේ වෙන්න ඕනේ. එතෙන්දී අපිට එනවා 53.3 ග්‍රෑම්. සමස්තය 100 විය යුතුයි. ස්කන්ධ වලින් අපිට යන්න පුළුවන් මවුල වලට. ස්කන්ධෙන් මවුල වලට එන්න අපි ඒවායේ එක් මූලද්‍රව්‍යයේ සාපේක්ෂ පරමාණු ස්කන්ධයේ මවුලයට ග්‍රෑම් වශයෙන් බෙදාගෙන ගියා. මේවා සෝල් කරලා විතර අපිට ලැබෙන්නේ මෙන්න මේ මවුල අගයන්. දැන් අපිට අවශ්‍යයි සරලම මවුල අනුපාතය. මොකද අපේ ටාගට් එක ආනුභවික සූත්‍රය හොයන එක. ආනුභවික සූත්‍රය කියලා කියන්නේ සරලම පරමාණු අනුපාතය ලබා දෙන සූත්‍රය. නමුත් සරලම පරමාණු අනුපාතය අපි දන්න සමාන වෙනවා සරලම මවුල අනුපාතයට. මෙතෙන්දී මම කිව්වා ඔයාලට මේ අගයන් වල කුඩාම අගය ගන්න කුඩාම අගයෙන් මේ සියලුම අගයන් බෙදන්න. මේ ආකාරයට සුළු කිරීමේදී අපිට අවසානයේ ලැබෙනවා පරමාණු සරලම මවුල අනුපාතය 1ට 2ට 1. නමුත් මම කිව්වා සරලම මවුල අනුපාතය සමාන වෙනවා සරලම පරමාණු අනුපාතයට. පරමාණු අනුපාතයට. සරලම පරමාණු අනුපාතය 1ට 2ට 1යි. එහෙමනම් මොකක්ද මේකේ ආනුභවික සූත්‍රය? ආනුභවික සූත්‍රය වෙන්න ඕනි කාබන්ගෙන් 1යි, හයිඩ්‍රජන්ගෙන් 2යි, ඔක්සිජන්ගෙන් 1යි. සරලම පරමාණු අනුපාතය අනුව එයාගේ ආනුභවික සූත්‍රය වෙන්න ඕනි මේක. ඒතර මේක දෙවෙනි කොටසේදී සාකච්ඡා කරන්නේ අණුක සූත්‍රයක් ගැන. මේ වෙනකොට අපි දන්නවා සාපේක්ෂ අණුක ස්කන්ධය දීලා තියෙනවා. ආනුභවික සූත්‍රය අපි ගොඩනැගුවා. මේ දෙක අනුසාරයෙන් දැන් අණුක සූත්‍රයට යන්න ඕනි. ඉතින් මම කිව්වා ආනුභවික සූත්‍රයෙන් අණුක සූත්‍රයට එනකොට ආනුභවික සූත්‍රය යම්කිසි සංඛ්‍යාවකින් ගුණ කළ යුතුයි. මේ සංඛ්‍යාව අපිට ලබා දෙනවා මෙන්න මේ සමීකරණය. සාපේක්ෂ අණුක ස්කන්ධය බෙදීම ආනුභවික සූත්‍රයේ ස්කන්ධය. සාපේක්ෂ අණුක ස්කන්ධය අපිට දීලා තියෙනවා 60යි කියලා. ආනුභවික සූත්‍රයේ ස්කන්ධයෙන් ගන්න පුළුවන් 12 වැඩි කිරීම 1, 1 වැඩි කිරීම 2, 16 වැඩි කිරීම 1. මේ සියල්ලේ එකතුව. 12යි 2යි 14යි 16යි මෙතන 30යි. අපිට පැහැදිලිව එනවා n සමානයි කියයි කියලාද 2යි කියලා. එහෙනම් ඔයා ආනුභවික සූත්‍රය වැඩි කරන්න 2කින් අන්න එතෙන්දී අපිට ලැබෙනවා අණුක සූත්‍රය. 1 වරක් 2 2යි, 2 වරක් 2 4යි, 1 වරක් 2 2යි. මෙන්න සංයෝගයේ අණුක සූත්‍රය.
මේ ගැටලුව ඉස්සල ගැටලුවට වඩා ටිකක් වෙනස් ගැටලුවක්. අපිට දීලා තියෙන්නේ සෝඩියම් ගේ ස්කන්ධයක්, සල්ෆර් පරමාණු ගණනක් සහ ඔක්සිජන්ගේ කෙලින්ම මවුල ගණනක්. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ සූත්‍රය ලබා ගන්න. ඒ සඳහා අපිට අවශ්‍යයි පරමාණු අනුපාතය. පරමාණු අනුපාතය සමානයි මවුල අනුපාතයට. එහෙනම් ඔයාලට කරන්න තියෙන්නේ මේ සියලු දත්තයන් හරවන්න මවුල වලට. ස්කන්ධයක් මවුල වලට හරවන විදිහ අපි දන්නවා. මෙතෙන්දී අපි ලබා ගන්න යන්නේ මවුල ගණන. ස්කන්ධයක් මවුල වලට හරවන්න එයාගේ මෞලික ස්කන්ධයෙන් බෙදලා. සෝඩියම්ගේ මෞලික ස්කන්ධය සාපේක්ෂ පරමාණු ස්කන්ධ සමාන වෙනවා 23යි මවුලයට ග්‍රෑම්. පරමාණු ගණනක් මවුල වලට හරවන්නේ එම පරමාණු ගණන බෙදෙනවා ඇවොගාඩ්‍රෝ සංඛ්‍යාවෙන්. මවුලයට මෙතනදී මවුල වලට හරවන්න දෙයක් නැහැ. අපිට කෙලිම මවුල තමයි දීලා තියෙන්නේ. එහෙනම් අපි ඒක හිමම තියාගන්න. සුළු කිරීමෙන් අපිට මෙන්න මේ ආකාරයට මවුල ගණන් ලැබෙනවා. දැන් අපිට අවශ්‍ය වෙනවා සරලම මවුල අනුපාතය. සරලම මවුල අනුපාතය. සරලම මවුල අනුපාතය අපිට ගන්න පුළුවන් මේ සියල්ලම කුඩාම සංඛ්‍යාවෙන් බෙදීමෙන්. මේ සියල්ල ගුණ කළ විට අපිට ලැබෙන අගයන් තමයි 1.1.5. මෙතනදී අපිට 1.5 ලැබිලා තියෙනවා. දැන් අපිට මේකත් එක්ක ආනුභවික සූත්‍රය නිරූපණය කරන්න බෑ. මොකද දශම සංඛ්‍යා වලින් අපිට සූත්‍රයක් නිරූපණය කරන්න බැරි නිසා. එහෙමනම් අපිට අවශ්‍යයි මේ වගේ අවස්ථාවක මේ දශම සංඛ්‍යාවන් පූර්ණ සංඛ්‍යාවකට පෙරලිය යුතුයි. මෙතනදී පූර්ණ සංඛ්‍යාවක් ලැබෙන තෙක් හෝ පූර්ණ සංඛ්‍යාවට ඉතා ආසන්න සංඛ්‍යාවක් ලැබෙන තෙක් අපි මේ සියල්ලම ගුණ කිරීමක් කරනවා. මෙම අගය එකෙන් ගුණ කරොත් අපිට ඒකමයි ලැබෙන්නේ. ඒ නිසා ඒක තේරුමක් නැහැ. නමුත් අපි මෙම අගයන් සියල්ල දෙකෙන් වැඩි කරොත් මෙතන දෙවරක් 1 2යි දෙවරක් 1 2යි දෙවරක් 1.5 අපිට ලැබෙනවා 3යි කියලා. එහෙමනම් මේ සියල්ල අපි ගුණ කළ යුතුයි දෙකෙන්. ඒ සියල්ල දෙකෙන් ගුණ කළාට පස්සේ අපිට ලැබෙනවා සරල පරමාණු අනුපාතය 2ට 3 ලෙස. මෙන්න අපිට ලැබෙන සරලම පරමාණු අනුපාතය. අපි දන්නවා සරල මවුල අනුපාතය පරමාණු අනුපාතයට සමාන වෙන. ඒ නිසා අපිට ලැබිලා තියෙනවා සරලම පරමාණු අනුපාතය 2ට 3 ලෙස. එහෙමනම් මේකේ ආනුභවික සූත්‍රය විය යුත්තේ සෝඩියම් 2ක්, සල්ෆර් 2ක් සහ ඔක්සිජන් 3ක්. මෙම සංයෝගයේ සෝඩියම් තයෝ සල්ෆේට් කියන සංයෝගය. හොඳයි දරුවනි, ඉස්සෙල්ලා ගැටලුවේදී අපිට පූර්ණ සංඛ්‍යාවක් ආවේ නැති නිසා අපි යම්කිසි අගයකින් ගුණ කළා තමයි පූර්ණ සංඛ්‍යාවක් ගත්තේ. 1.5 වැඩි කිරීම 2 3. නමුත් මෙතෙන්දී අපි ටිකක් පරිස්සම් වෙන්න ඕනි. මොකද සමහර අවස්ථාවලදී පූර්ණ සංඛ්‍යාවක් හරියටම ලැබෙන්නේ නැහැ. කුමන සංඛ්‍යාවෙන් ගුණ කරත් පූර්ණ සංඛ්‍යාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවකදී අපි ආසන්න කිරීම සිදු කරනවා. නමුත් ආසන්න කිරීම සිදු කරනකොටත් අපි ටිකක් පරිස්සම් වෙන්න ඕනි. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපිට තිබ්බනම් 1යි සහ අපි හිතමු 1.3 තිබ්බා කියලා. එතෙන්දී 1.31 කියලා අපිට ගන්න බෑ. එහෙම ආසන්න කිරීමක් කරන්න බෑ. සාමාන්‍යයෙන් 1.2 1.1 1 0.9 0.8 මෙන්න මේ වගේ පරාසයක තියෙනවා නම් ඔයාලට පැහැදිලිව එමාගය 1 කියලා ආසන්න කිරීමක් කරන්න පුළුවන්. නමුත් දී ඇති අගය මේ පරාසයට අයත් නැත්නම් අපිට අනිවාර්යයෙන්ම ගුණ කිරීමකට යන්න වෙනවා. ඉතින් 1.3 කියන්නේ මෙතනින් එළියේ තියෙන අගයක්. එහෙමනම් මේක අපි යම්කිසි අගයකින් ගුණ කළ යුතුයි. ඉතින් අපි මෙම සංඛ්‍යාව 1ෙන් ගුණ කරොත් අපිට මේ අගයමයි ලැබෙන්නේ, වැඩක් නැහැ. අපි මෙම සංඛ්‍යාව 2ෙන් ගුණ කරොත් අපිට ලැබෙන්නේ 2.6. නමුත් 2.6 අපිට 3ට ආදේශ කරන්න පුළුවන්ද? 3ට ආසන්න කරන්න පුළුවන්ද? බෑ. අපි දන්නවා මේ රේන්ජ් එක ඇතුලේ ඉන්න අය විතරයි මේ විදිහට යන්නේ. ඒ නිසා 2ෙන් ගුණ කළ වැඩක් නැහැ. අපි මේක නැවතත් ගුණ කරනවා 3ෙන්. 3ෙන් ගුණ කරොත් ඔයාලට ලැබෙන්නේ 3 1 3යි. මෙතන ලැබෙනවා බලන්න 3 1 3යි. මෙතන ලැබෙනවා 3.9. 3.9 ඊටාත්ම පැහැදිලිව 4ට ආසන්න කරන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට අගයක් ලැබුණොත් ඔයා ටිකක් පරිස්සමෙන් මේ ගුණ කරන අගය තෝරාගත යුතුයි ආසන්න කිරීමේදී. ආනුභවික සූත්‍ර සහ අනුක සූත්‍ර සොයා ගැනීම සඳහා
දත්තයන් එක් ආකාරයෙන් ලබා දෙන්න පුළුවන්. ඒ නිසා ඔයාට මේකෙදී එක ආකාරයේ ගැටලු ලැබෙන්න පුළුවන්. නමුත් සියලුම ආකාරයේ ගැටලු මම මෙතන සාකච්ඡා කරන්න යන්නේ නැහැ. තෝරාගත් ආකාරයේ ගැටලු කිහිපයක් විතරයි මෙතන සාකච්ඡා කරන්නේ. නමුත් අපේ Telegram group එකේ දීලා තියෙනවා තව අභ්‍යාස මාලාවක් මේ සම්බන්ධයෙන්. ෂෝට් නෝට් එකක් සහ අභ්‍යාස මාලාවක්. ඉතින් මේ අභ්‍යාස මාලාවේදී විවිධ ආකාරයේ ගැටලු ඔයාට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයා ඒව ගැටලු උත්සාහ කරන්න දවස් කිහිපයකට පස්සේ අපි එම අභ්‍යාස මාලාවට අදාළ පිළිතුරු ඔබට ලබා දෙනවා. ඉතින් ඒ පිළිතුරු හා සංසන්දනය කිරීමෙන් ඔයාට තවත් අලුත් විදිහේ ගැටලු ක්‍රම අවබෝධ කරගන්න පුළුවන්. ඒ නිසා ඔබ මේ channel එකත් subscribe කරලා තියාගන්න, notification bell එක click කරන්න. ඒ වගේම අපේ Telegram group එකත් subscribe කරලා තියාගන්න. මොකද Telegram group එකේ තමයි මේ සෑම පාඩම මාලාවකටම අදාළ ෂෝට් නෝට් එක සහ අභ්‍යාස මාලාවක් ලබා දෙන්නේ. ඒ නිසා ඒක subscribe කරන එකත් වැදගත්. ආනුභවි සූත්‍ර, අනුක සූත්‍ර නිර්ණය කිරීමේදී තවත් ප්‍රසිද්ධ ආකාරයක් තමයි දහනය මගින් ලබා දෙන දත්තයන් මගින් ආනුභවික සූත්‍ර, අනුක සූත්‍ර නිර්ණය කිරීම. යම්කිසි සංයෝගයක් දහණයෙන් අපිට ලබා දෙනවා යම්කිසි සංඝටක ටිකක්. ඒ සංඝටකවලට අදාළ යම් දත්තයන් ලබා දීලා තියෙනවා. ඒ දත්ත අනුසාරයෙන් කොහොමද ආනුභවික සූත්‍ර, අනුක සූත්‍රය ගණනය කරන්නේ? ඊළඟට මම සලකා බැලන්නේ ඒ වගේ උදාහරණ කිහිපයක්. හොඳයි, මේ ගැටලුවේදී දීලා තියෙන්නේ කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් අඩංගු සංයෝගයක්. සංයෝගයක ග්‍රෑම් 10.68ක් සම්පූර්ණයෙන්ම ඔක්සිජන් සමග දහනය කරනවා. ඉතින් කාබන් ඔක්සිජන් එක්ක කාබන් ඩයොක්සයිඩ් වෙනවා. හයිඩ්‍රජන් ඔක්සිජන් එක්ක ජලය වෙනවා. සම්පූර්ණ දහනයක් නිසා මෙතනදී කාබන් සියල්ල දැන් ඉන්නේ කාබන් ඩයොක්සයිඩ් වල. හයිඩ්‍රජන් සියල්ල ඉන්නේ දැන් ජලය තුල. ඉතින් ඔයාගේ ප්‍රශ්නේ ආනුභවික සූත්‍රය සහ අනුක සූත්‍රය. ඒ සඳහා ඔයාලට සාපේක්ෂ අනුක ස්කන්ධයක් දීලා තියෙනවා. ඉතින් මම ඉස්සලාම ආනුභවික සූත්‍රයට යනවා. ආනුභවික සූත්‍රය කියලා කියන්නේ මවුල අතර තියෙන සරලම පරමාණු අනුපාතය. සරලම පරමාණු අනුපාතය සමාන වෙනවා සරලම මවුල අනුපාතයට. ඉතින් සරලම මවුල අනුපාතය අපිට ගන්න පුළුවන් ඒ සංඝටකයේ ස්කන්ධය අපි දන්නවනම්. එහෙමනම් අපිට මේ දීලා තියෙන දත්තයන් වලින් කාබන්ගේ ස්කන්ධය, හයිඩ්‍රජන්ගේ ස්කන්ධය, ඔක්සිජන්ගේ ස්කන්ධය ලබා ගත්තා නම් අර පරණ ක්‍රමයටම නැවතත් ආනුභවික සූත්‍රය සහ අනුක සූත්‍රයට යන්න පුළුවන්. දැන් ප්‍රශ්නේ කොහොමද මේ දීලා තියෙන දත්තයන් වලින් කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්ගේ ස්කන්ධයන් ගණනය කරන්නේ කියලා. එතකොට මම දෙයක් කිව්වා, සම්පූර්ණ දහනයක් අපි උපකල්පනය කරොත් මෙතන තිබ්බ කාබන් සියල්ල දැන් ඉන්නේ කාබන් ඩයොක්සයිඩ් වල. ඉතින් කාබන් ඩයොක්සයිඩ් මෙච්චර ස්කන්ධයක තියෙන කාබන් ස්කන්ධය හොයාගත්තොත් ඒ ස්කන්ධය තමයි මේ සංයෝගයේ කාබන් ස්කන්ධය. සියලුම හයිඩ්‍රජන් මෙතනදී දැන් ඉන්නේ ජලය තුල. ඉතින් ජලය තුල මෙම ස්කන්ධයේ හයිඩ්‍රජන් ස්කන්ධය ගණනය කරොත් එම ස්කන්ධය තමයි මෙම සංයෝගයේ හයිඩ්‍රජන්ගේ ස්කන්ධය වෙන්නේ. ඊළඟට සමස්ත ස්කන්ධය දීලා තියෙන නිසා කාබන්, හයිඩ්‍රජන් ස්කන්ධ දෙක මේ සමස්තයෙන් අඩු කරාට පස්සේ ලැබෙන අගය තමයි ඔක්සිජන්ගේ ස්කන්ධය වෙන්නේ. පැහැදිලි? right. එහෙනම් අපි යමු කාබන් ඩයොක්සයිඩ් මෙච්චර ග්‍රෑම් ප්‍රමාණයක තියෙන කාබන් ස්කන්ධය හොයන්න. ඉතින් ඒක මම ඉස්සලත් කතා කරා. කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් 44ක කාබන් තිබිය යුතුයි ග්‍රෑම් 12ක්. ඒක අපි ගන්න අනුක සූත්‍රයේ භාවිතයෙන්. එහෙමනම් 16.01 ග්‍රෑම් මේ විදිහට අපි ගන්න. ජලය ග්‍රෑම් 18ක හයිඩ්‍රජන් තිබිය යුතුයි 2ක්. ඒකත් අනුක සූත්‍රයෙන් අපි ගන්න. එහෙමනම් ග්‍රෑම් 4.37ක. මෙන්න මේ ආකාරයට තමයි කාබන් ඩයොක්සයිඩ් ස්කන්ධය අපි පෙරලන්නේ කාබන් ස්කන්ධයට. ජල ස්කන්ධය පෙරලන්නේ හයිඩ්‍රජන් ස්කන්ධයට. කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් 16.01ක කාබන් අඩංගු වෙනවා 4.36 ග්‍රෑම්. ජලය ග්‍රෑම් 4.37ක ඔක්සිජන් හයිඩ්‍රජන් අඩංගු වෙනවා ග්‍රෑම් 0.486ක්. හොඳයි. කාබන් ඩයොක්සයිඩ් වල ඉන්න කාබන්ගේ ස්කන්ධය මෙම සංයෝගයේ ඉන්න කාබන්ගේ ස්කන්ධයට සමාන වෙනවා. මොකද පූර්ණ දහනයක්. ජලයේ තිබ්බ හයිඩ්‍රජන් ස්කන්ධය මෙම ස්කන්ධයේ හයිඩ්‍රජන් ස්කන්ධයට සමාන වෙනවා. පූර්ණ දහනයක් නිසා. ඊළඟට ඔක්සිජන්ගේ ස්කන්ධය අපිට ගන්න පුළුවන් සමස්ත සංයෝගයේ ස්කන්ධයෙන් කාබන්, හයිඩ්‍රජන් ස්කන්ධයන් දෙක අඩු කළා. මොකද සමස්ත සංයෝගය හම්බ වෙන්නේ
කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් කියන මූලද්‍රව්‍ය තුන එකතු වෙලා. ඉතින් ඔයා කාබන් හයිඩ්‍රජන්ගේ ස්කන්ධ දන්නවා නම් සමස්ත ස්කන්ධයේ සමස්ත සංයෝගයේ ස්කන්ධයක් දන්නවා නම් ඔක්සිජන්ගේ ස්කන්ධය හොයන්න පුළුවන් මේ සමස්තයෙන් මේ දෙක අඩු කරලා ලැබෙන අගය. හොඳයි. කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් අපිට වෙන වෙනම ස්කන්ධයන් ලැබිලා තියෙන්නේ. දැන් ඔයා දන්නවා ඊළඟ කාරණාව මේවා මවුල වලට පෙරලනවා. මවුල සරල මවුල අනුපාතයට පෙරලනවා. එතනින් සරලම පරමාණු අනුපාතය අරගෙන ආණුභාවික සූත්‍රය ගණනය කරනවා. හොඳයි. එක් මූලද්‍රව්‍ය ලැබුණු ස්කන්ධයන් වලින් අපි මවුල වලට ගියා. මවුල වලින් අපිට අවශ්‍යයි සරල මවුල අනුපාතය. ඒ සඳහා අපි කුඩාම සංඛ්‍යාවෙන් බෙදුවා සියල්ලම. එතකොට අපිට ලැබුණා 1 1.331. මෙතෙන්දි පැහැදිලි 1.33 අපිට 1යි කියලා හෝ 2යි කියලා හෝ ආසන්න කිරීමක් කරන්න බෑ. ඒ නිසා මොකද කරේ? අපි වැඩි කරා මේ සමස්තය 3ෙන්. 1කින් වැඩි කරොත් ලැබෙන්නේ අපිට මෙමාගේමයි වැඩක් නෑ. 2කින් වැඩි කරොත් 2.66. 2.66ත් අපිට 3යි කියලා ආසන්න කිරීමක් කරන්න බෑ. එම නිසා අපි 3ෙන් වැඩි කරා. එතෙන්දී 3 3.99 සහ 3 3.99 ඉතාමත්ම පහසුවෙන් 4යි කියලා ආසන්න කිරීමක් කරන්න පුළුවන්. ඒ අනුව අපිට ලැබෙනවා සරලම මවුල අනුපාතය 3 4 3. ඒ කියන්නේ සරලම පරමාණු අනුපාතය 3 4 3. ඉතින් සරලම අනුපාතයේ පරමාණු අනුපාතය ලබා දෙන්නේ ආණුභාවික සූත්‍රයෙන්. එහෙනම් ආණුභාවික සූත්‍රය වෙන්න ඕනි C3යි H4යි O3. මේක තමයි පළවෙනි කොටස සඳහා පිළිතුර. ආණුභාවික සූත්‍රය. දෙවෙනි කොටසේදී ඔයාලට තියෙන්නේ සාපේක්ෂ අණුක ස්කන්ධයේ භාවිතයෙන් සහ ආණුභාවික සූත්‍රයේ භාවිතයෙන් අණුක සූත්‍රයට යන්න. ඉතින් අණුක සූත්‍රය කියන්නේ ආණුභාවික සූත්‍රය වගේ n වාරයක්. ඒතර n අගේ අපි ගණනය කරන්නේ සාපේක්ෂ පරමාණුක අණුක ස්කන්ධය සහ ආණුභාවික සූත්‍රයේ ස්කන්ධය මගින්. සාපේක්ෂ අණුක ස්කන්ධය 176 එක දීලා තියෙන දත්තයක්. ආණුභාවික සූත්‍රයේ ස්කන්ධය 88යි 12 වරක් 3 1 වරක් 4 16 වරක් 3 මේ තුන එකතුව. මෙමාගෙන් බෙදුවට පස්සේ එනවා අපිට 2යි කියලා. හොඳයි. එමනම් අණුක සූත්‍රය විය යුත්තේ ආණුභාවික සූත්‍රය මෙම අගෙන් ගුණ කර ලැබීමෙන් ලැබෙන සූත්‍රය 3 වරක් 2 6 4 වරක් 2 8 3 වරක් 2 6. හොඳයි. ඊළඟ ගැටලුවේදී හයිඩ්‍රෝකාබනයක් දීලා තියෙනවා. හයිඩ්‍රෝකාබනයක් කියලා කියන්නේ කාබන් සහ හයිඩ්‍රජන් පමණක් අඩංගු සංයෝගයක්. ඉතින් හයිඩ්‍රෝකාබනයේ යම් ස්කන්ධයක් දහනය කරනවා ස්කන්ධය දීලා නැහැ. නමුත් මෙතෙන්දී සම්පූර්ණ දහනයක් සිද්ධ කරන්නේ. එතකොට කාබන් ඔක්සිජන් එක කාබන් ඩයොක්සයිඩ් බවට පත් වෙනවා. හයිඩ්‍රජන් ඔක්සිජන් සමග ජලය බවට පත් වෙනවා. මෙතනදී ඔයාලට දීලා තියෙනවා කාබන් ඩයොක්සයිඩ් සහ ජලයේ මවුල අනුපාතය දීලා තියෙනවා. කාබන් ඩයොක්සයිඩ් සහ ජලයේ මවුල අනුපාතය දීලා තියෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ සංයෝගයේ අණුක සූත්‍රය ගණනය කරන්න කියලා. ඉතින් අපි දන්නවා අණුක සූත්‍රයට අනිස්සලා ආණුභාවික සූත්‍රයට යා යුතුයි. ආණුභාවික සූත්‍රය කියලා කියන්නේ මේ මූලද්‍රව්‍ය වල පරමාණු අතර සරලම අනුපාතය දෙන එක. පරමාණු වල සරලම අනුපාතය දෙනවා. ඒවයේ මවුල අතර සරලම අනුපාතයෙන්. ඉතින් අපිට අවශ්‍යයි කාබන් සහ හයිඩ්‍රජන් අතර මවුල අනුපාතය. ඒ සඳහා දීලා තියෙන්නේ කාබන් ඩයොක්සයිඩ් ජලය අතර මවුල අනුපාතය. එහෙමනම් මට පෙරලන්න වෙනවා කාබන් ඩයොක්සයිඩ් ජලය මවුල අනුපාතය කාබන් සහ හයිඩ්‍රජන් පරමාණු අතර මවුල අනුපාතයට. හොඳයි. කොහොමද කාබන් ඩයොක්සයිඩ් මවුල ගානෙන් කාබන් මවුල ගන්නෙ? හොඳම දේ එක අණුවක් සලකන්න. එක අණුවක කාබන් පරමාණු තියෙන්නේ 1යි. මෙතන කියවෙන්නේ කාබන් ඩයොක්සයිඩ් මවුල එකක කාබන් මවුල එකක් අඩංගු වෙනවා කියන එක. එක කාබන් ඩයොක්සයිඩ් අණුවක කාබන් පරමාණු 1යි. ඒ කියන්නේ කාබන් ඩයොක්සයිඩ් මවුලයක කාබන් මවුලත් 1යි. එක කාබන් ඩයොක්සයිඩ් මවුලයක කාබන් මවුල 1 නම් කාබන් ඩයොක්සයිඩ් මවුල 4ක. මේ ආකාරයට තමයි අපි කාබන් ඩයොක්සයිඩ් මවුල ගාන කාබන් මවුල වලට හරවන්නේ. ඒ සංකල්පයම අපිට ජලයට යොදන්න පුළුවන්. ජලය එක අණුවක් සලකන්න. ජලය එක අණුවක හයිඩ්‍රජන් පරමාණු තියෙනවා 2ක්. ඒ කියන්නේ ජලය මවුලයක හයිඩ්‍රජන් මවුල තියෙනවා කීයක්ද? 2ක් කියන කාරණය. ජල මවුලයක හයිඩ්‍රජන් මවුල තියෙනවා 2ක්. ජල මවුලයක හයිඩ්‍රජන් මවුල 2 නම් ජල මවුල
3ක හයිඩ්‍රජන් මවුල කොපමණද? එහෙනම් අපි ජල මවුල ගාන පෙරළුවා හයිඩ්‍රජන් මවුල ගණනට. ඉතින් මෙතෙන්දී අපිට ලැබෙනවා 4ට 6යි. මේක තවදුරටත් අපිට සරල කරන්න පුළුවන් 2ට 3යි. මේ මොනවද? කාබන් සහ හයිඩ්‍රජන් අතර මවුල අනුපාතය. සරලම මවුල අනුපාතය. සම්පූර්ණ දහනයක් සිදු කළ නිසා මෙම සංයෝගය තුලත් කාබන් හයිඩ්‍රජන් අතර සරලම මවුල අනුපාතය විය යුත්තේ 2ට 3. සංයෝගයේ සරල මවුල අනුපාතය එයාගේ සරලම පරමාණු අනුපාතයට සමාන වෙනවා. සරලම පරමාණු අනුපාතයට සමාන වෙනවා. ඒ කියන්නේ 2ට 3. සරලම පරමාණු අනුපාතය ලබා දෙනවා ආනුභවික සූත්‍රය. එනිසා මේකේ ආනුභවික සූත්‍රය විය යුත්තේ කාබන් 2ක් සහ හයිඩ්‍රජන් 3ක්. මෙන්න ආනුභවික සූත්‍රය. දැන් ආනුභවික සූත්‍රයෙන් අපිට අණුක සූත්‍රයට යන්න පුළුවන් අර සංඛ්‍යාව හොයාගත්තා නම් n කියන අගය සොයාගත්තා නම්. ඉතින් n කියන අගය ලබා දෙනවා සාපේක්ෂ අණුක ස්කන්ධය බෙදීම ආනුභවික සූත්‍රයේ ස්කන්ධය. සාපේක්ෂ අණුක ස්කන්ධය 54යිලු. එහෙනම් ආනුභවික සූත්‍රයේ ස්කන්ධය මොකක්ද? 12 වරක් 2 24යි 24 ධන 3 27යි. එතකොට 54 27න් බෙදුවොත් අපිට එනවා 2යි. එහෙනම් n සමානයි කීයද? 2යි. දැන් ඔයාලට පුළුවන් අණුක සූත්‍රය ලබා ගන්න. අණුක සූත්‍රය වෙන්නේ ආනුභවික සූත්‍රය මෙමාගෙන් ගුණ කළාට පස්සේ ලැබෙන එක. දෙවරක් 2 4යි. තුන් වරක් 2 6යි. C4යි H6 තමයි මෙම සංයෝගයේ අණුක සූත්‍රය වෙන්නේ. වායුමය හයිඩ්‍රෝකාබනයකින් ඝන සෙන්ටිමීටර 10ක් දහනය කරන්න සම්පූර්ණයෙන්ම දහනය කරන්න ඔක්සිජන් අවශ්‍යලු ඝන සෙන්ටිමීටර 20ක්. ඒ අවස්ථාවේදී කාබන් ඩයොක්සයිඩ් වායුවෙන් ඝන සෙන්ටිමීටර 10ක් නිපද වෙනවා. මේක තමයි විස්තරය. හයිඩ්‍රෝකාබනයක් නිසා ඒක ඇතුළේ ඉන්න පුළුවන් කාබන් හා හයිඩ්‍රජන් පමණයි. ඉතින් මම මේ සූත්‍රය CxHy කියලා ගන්නවා. මොකද අපිට අවශ්‍ය වෙන්නේ අණුක සූත්‍රය ගණනය කරන්න. අණුක සූත්‍රය මම CxHy කියලා හිතුවොත් ඔයාට කරන්න තියෙන්නේ x සහ y අගයන් ගණනය කරන්න. මේ දීලා තියෙන දත්තයන් අනුසාරයෙන්. එතකොට මේ ගැටලුවේ විසඳීම අවබෝධ කර ගැනීමට ඔයාට රසායනික සමීකරණ තුලනය කිරීම කියන කාරණාව අවශ්‍යයි. නමුත් අපි මේ වීඩියෝ මාලාවේ රසායනික සමීකරණ තුලනය කිරීම ඉදිරි වීඩියෝ එකකින් තමයි පැහැදිලි කරන්නේ. ඒ නිසා මෙතනදී මම සරල අදහසක් දෙන්නම්. තවත් කාරණාවක් තමයි මෙම ගැටලුවේ විසඳීම අවබෝධ කර ගැනීමට ඔයාට අවොගාඩ්‍රෝ නියමය හා සම්බන්ධ කාරණාවක් වැදගත් වෙනවා. අවොගාඩ්‍රෝ නියමයෙන් කියනවා යම්කිසි වායුන් දෙකක් එකම උෂ්ණත්ව පීඩනයේදී නම් ඉන්නේ. ඒවායේ පරිමා අනුපාතය මවුල අනුපාතයට සමාන වෙනවා කියලා. රසායනික සමීකරණය තුලනය කළ පසු අපිට ලැබෙන්නේ මෙන්න මේ ආකාරයේ අගයන් ටිකක්. රසායනික සමීකරණ තුලනය කිරීම අපි ඉදිරි වීඩියෝ එකකදී සාකච්ඡා කරනවා විස්තරාත්මකව. මේ තුලනය කිරීම කළපු සමීකරණය මොකක්ද අපිට හම්බ වෙන්නේ? මේ සංඝටකයෙන් ඉදිරියේ තියෙන මේ අගය ප්‍රතික්‍රියා කරන මවුල ප්‍රමාණය. මෙම සංඝටකයේ ඉදිරියෙන් තියෙන මේ මාගය ප්‍රතික්‍රියා කරන ඔක්සිජන් මවුල ප්‍රමාණය. ප්‍රතික්‍රියා කරන කාබන් ඩයොක්සයිඩ් මවුල ප්‍රමාණය, ප්‍රතික්‍රියා කරන ජල මවුල ප්‍රමාණය. මෙතනදී ප්‍රතික්‍රියක වැය වෙනවා, ප්‍රතිඵල නිපද වෙනවා. ඉතින් ඔයාලට දීලා තියෙනවා මෙතනින් වැය වෙන පරිමාව 10යි. ඔක්සිජන්ගෙන් වැය වෙන පරිමාව 20යි. කාබන් ඩයොක්සයිඩ්ගෙන් නිපද වෙන පරිමාව 10යි. ඒ කියන්නේ මේ එක් සංඝටකයේ ප්‍රතික්‍රියා කරන පරිමා අනුපාතය. ඉතින් අවොගාඩ්‍රෝ නියමය අනුව ප්‍රතික්‍රියා කරන මවුල අනුපාතය සමාන වෙනවා ප්‍රතික්‍රියා කරන පරිමා අනුපාතයට. එතකොට මේ සම්බන්ධතාවය මවුල සහ පරිමා අතර සම්බන්ධතාව භාවිතයෙන් අපිට x සහ y ගණනය කරන්න පුළුවන්. ප්‍රතික්‍රියා කරන කාබන් ඩයොක්සයිඩ් මවුල ගණන බෙදීම ප්‍රතික්‍රියා කරන හයිඩ්‍රෝකාබනයේ මවුල ගණන. මේ මවුල අනුපාතය සමාන වෙන්න ඕනේ ඊට අදාළ පරිමා අනුපාතයට. ඒ කියන්නේ ප්‍රතික්‍රියා කරන කාබන් ඩයොක්සයිඩ් පරිමාව බෙදීම ප්‍රතික්‍රියා කරන හයිඩ්‍රෝකාබනයේ පරිමාව. ඉතින් මවුල අනුපාතය අපිට ලබා දෙන්නේ මෙන්න මේ අගයන් වලින්. එතකොට කාබන් ඩයොක්සයිඩ්ගේ ඉදිරියෙන් තිබෙන අගය x,
හයිඩ්‍රෝකාබන ඉදිරියෙන් තිබෙන අගේ එක පරිමාණුපාතය අපිට දත්තයක් විදිහට දීලා තියෙනවා. කාබන් ඩයොක්සයිඩ්ගේ ප්‍රතික්‍රියා කරන පරිමාව 10 ඝන සෙන්ටිමීටර, හයිඩ්‍රෝකාබනයේ ප්‍රතික්‍රියා කරන පරිමාව 10 ඝන සෙන්ටිමීටර. මෙතනදී මේ අගයන් දෙක කැපිලා යනවා x සමානයි 1යි. මේ ආකාරයටම ඔක්සිජන්ගේ ප්‍රතික්‍රියා කරන මවුල ගණන සහ හයිඩ්‍රෝකාබනයේ ප්‍රතික්‍රියා කරන මවුල ගණන අතර අනුපාතය සමාන කරන්න පුළුවන් ඔක්සිජන්ගේ ප්‍රතික්‍රියා කරන පරිමාව බෙදීම හයිඩ්‍රෝකාබනයේ ප්‍රතික්‍රියා කරන පරිමාව. මවුල අනුපාතය සමානයි පරිමාණුපාතය ඇවෝගාඩ්‍රෝ නියමය අනුව. මවුල ගණන දෙන්නේ මෙම අගෙන්. එතනදී x ධන y බෙදීම 4 බෙදීම හයිඩ්‍රෝකාබනයේ 1 සමාන වෙනවා ඔක්සිජන්ගේ ප්‍රතික්‍රියා කරන පරිමාව දීලා තියෙනවා. හයිඩ්‍රෝකාබනයේ ප්‍රතික්‍රියා කරන පරිමාව දීලා තියෙනවා. මෙම අගයන් වලට. මෙතනදී අපිට 2යි කියලා ලැබෙනවා. x ධන y බෙදීම 4 සමානයි 2. නමුත් x මේ වෙනකොට අපි හඳුනාගත්තා 1යි. 1 ධන y බෙදීම 4 සමානයි 1 ධන y බෙදීම 4 සමානයි 2යි. ඒ අනුව අපිට ලැබෙනවා y අගය 4. දැන් අපිට x අගය තියෙනවා y අගය තියෙනවා. එහෙමනම් අපිට අනුක සූත්‍රය ලබා ගන්න පුළුවන්. x සමානයි 1යි y සමානයි 4යි. එහෙනම් මේකේ අනුක සූත්‍රය වෙන්නේ C1H4. මේ ගැටලුවේ විසඳුම සාකච්ඡා කිරීමේදී ඔබට සමහර සංකල්ප අපැහැදිලිතාවයක් ඇති. ඒකෙන් තේරෙන්නේ ඔයාට රසායනික සමීකරණයක ස්ටොයිකියෝමිතිය හා සම්බන්ධ කාරණාව ගැන අවබෝධයක් නැහැ. අවෝගාඩ්‍රෝ නියමය සම්බන්ධයෙන් අවබෝධයක් නැහැ. ඒතර මේ සංකල්ප අපි ඉදිරි වීඩියෝ වලදී සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. එතෙන්දී ඔබ පැහැදිලි අවබෝධයක් මේ ගැන ලබා ගනී. හොඳයි අපි අවසාන ගැටලුවට ඇවිල්ලා ඉන්නේ. අවසාන ගැටලුවේදීත් ඔයාලට දීලා තියෙන්නේ හයිඩ්‍රෝකාබනයක්. හයිඩ්‍රෝකාබනයක් දහනය කරන ඔක්සිජන් තුල. හැබැයි හයිඩ්‍රෝකාබනයේ පරිමාව දීලා තිනවා 20යි. ඔක්සිජන්ගේ පරිමාව මෙතෙන්දී දීලා නැහැ. අතිරික්ත ඔක්සිජන් ප්‍රමාණයක් කියලා තමයි දීලා තියෙන්නේ. ඒ කියන්නේ වැඩිපුර ඔක්සිජන් ප්‍රමාණයක්. වැඩිපුර ඔක්සිජන් ප්‍රමාණයක් තියෙනවා කියන්නේ හයිඩ්‍රෝකාබනයේ සම්පූර්ණයෙන්ම දහනය වෙනවා. කාබන් ඔක්සිජන් එක කාබන් ඩයොක්සයිඩ්, හයිඩ්‍රජන් ඔක්සිජන් එක ජලය ලබා දෙනවා. ඊළඟට මේක ඉතා වැදගත් විස්තරයක් දීලා තියෙනවා. දහනය කරාට පස්සේ අපි දන්නවා පද්ධතියේ උෂ්ණත්වය වැඩි වෙනවා. මේ උෂ්ණත්වය වැඩි වෙන අවස්ථාවේදී, ඒ කියන්නේ ඉහළ උෂ්ණත්වයේදී වායු මිශ්‍රණය තියෙනවා. ඒතර ඉහළ උෂ්ණත්වයේදී වායු මිශ්‍රණය මොනවද තියෙන්න පුළුවන්? වැඩිපුර ඔක්සිජන් භාවිතා කරනවා කියන්නේ අපිට කියන්න පුළුවන් හයිඩ්‍රෝකාබනයේ සම්පූර්ණයෙන්ම දහනය වුණා. එහෙනම් අවසානයේ ලැබෙන වායු මිශ්‍රණයේ හයිඩ්‍රෝකාබනයේ තියෙන විදිහක් නැහැ. වැඩිපුර ඔක්සිජන් භාවිතා කරන නිසා ඉතිරි ඔක්සිජන් තිබිය යුතුමයි. ඉතිරි ඔක්සිජන් අවසාන වායු මිශ්‍රණයේ තිබිය යුතුයි. ඊළඟට නිපද වෙන කාබන් ඩයොක්සයිඩ් සංඝටකයත් වායු අවස්ථාවේ පවතින්නේ. එන අවසාන වායු මිශ්‍රණයේ කාබන් ඩයොක්සයිඩ් වායුවත් තිබිය යුතුයි. ඊළඟට ඉහළ උෂ්ණත්වයකදී අපිට ජලය ලැබෙන්නේ ජල වාෂ්ප විදිහට. උෂ්ණත්වය 100ට වඩා වැඩි නම් ජල වාෂ්ප විදිහටයි අපිට ලැබෙන්නේ. ඉතින් මෙතනදී ඉහළ උෂ්ණත්වය නිසා ජල වාෂ්පත් හිතන්න පුළුවන්. කාබන් ඩයොක්සයිඩ් වායුව, ඔක්සිජන් වායුව, ඉතිරි ඔක්සිජන් වායුව, නිපද වූ කාබන් ඩයොක්සයිඩ් වායුව සහ නිපද වූ ජල වාෂ්ප තමයි ඉහළ උෂ්ණත්වයේදී තියෙන්නේ. දැන් ඒගොල්ලෝ මෙම වායු මිශ්‍රණයේ උෂ්ණත්වය අඩු කරනවා. වායු මිශ්‍රණයේ උෂ්ණත්වය අඩු කරනකොට ඔක්සිජන්ට වෙනසක් වෙන්නේ නැහැ. කාබන් ඩයොක්සයිඩ්ටත් වෙනසක් වෙන්නේ නැහැ. නමුත් ජල වායුව දැන් මොකක් වෙනවද? ද්‍රව බවට පත් වෙනවා. ද්‍රව බවට පත් වුණාට වායු මිශ්‍රණය තුල ජලය අඩංගු වෙන්නේ නැහැ. දැන් ඒගොල්ලෝ කියනවා මෙතනින් මෙතනට යනකොට මිලිලීටර 30කින් පරිමාව අඩු වුණා. වායු මිශ්‍රණයේ පරිමාව මිලිලීටර 30කින් අඩු වුණා. එතකොට මෙතනින් මෙතනට යනකොට අඩු වෙන මොන සංඝටකයේද? ජලය. පරිමාවය කොච්චරක් අඩු වෙනවද? මිලිලීටර 30කින්. එහෙමනම් අපිට පැහැදිලි ජල වාෂ්පයේ පරිමාව මෙතන මොකක්ද? මිලිලීටර 30යි. එහෙමනම් නිපද වෙන ජලයේ වාෂ්පයේ පරිමාව මිලිලීටර 30 විදිහට ගන්න පුළුවන්. මෙතෙන්දී මම ජල වාෂ්පය සලකන්නේ. වායු අවස්ථාව. ඊළඟට මේ තියෙන වායු මිශ්‍රණය අපි යවනවලු ශාරයක් තුලින්. ශාරයක් කියලා කියන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ භස්මයක්.
එතකොට බෂ්මයක් තුලින් වායු මිශ්‍රණය යවනකොට ආම්ලික වායු ඔයගොල්ලෝ දන්නවා ආම්ලික වායු බෂ්ම තුල දිය වෙනවා ප්‍රතික්‍රියා කරනවා. එතකොට ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් ගත්තම කාබන් ඩයොක්සයිඩ් තමයි ආම්ලික වායුවක් විදිහට අපිට තියෙන්නේ. ඉතින් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තුලින් හෝ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් තුලින් හෝ ක්ෂාරයක් තුලින් යවනකොට මේ කාබන් ඩයොක්සයිඩ් සම්පූර්ණයෙන්ම අවශෝෂණය කරගන්නවා. ඒ නිසා අවසාන වායුවේ වායු මිශ්‍රණයේ තියෙන්න පුළුවන් ඔක්සිජන් වායුව විතරයි. එතකොට අපිට වායු මිශ්‍රණයක් කියන්න බෑ. අවසාන වායු සාම්පලයේ තියෙන්න පුළුවන් ඔක්සිජන් වායුව පමණයි. ඉතින් මෙතනින් මෙතනට යනකොට අඩුුනේ මොන සංඝටකයේද? කාබන් ඩයොක්සයිඩ් වායුව. හැබැයි ඒගොල්ලෝ කියලා තියෙනවා මේ වෙලාවේ පරිමාව මිලිලීටර 40කින් අඩු වුණා කියලා. කාබන් ඩයොක්සයිඩ් සංඝටකයක් නැති අඩු වෙනවා. පරිමාව මිලිලීටර 40කිනුත් අඩු වෙනවා වායු මිශ්‍රණයේ. ඒ කියන්නේ කාබන් ඩයොක්සයිඩ් නිපද වූ කාබන් ඩයොක්සයිඩ් වායු පරිමාව මිලිලීටර 40යි කියන එක. එහෙනම් මම මෙතෙන්දී දාගන්නවා නිපද වූ කාබන් ඩයොක්සයිඩ් පරිමාව මිලිලීටර 40යි. හොඳයි දැන් ඔයාලට තියෙනවා ප්‍රතික්‍රියා කළ හයිඩ්‍රෝකාබනයේ පරිමාව, ප්‍රතික්‍රියා කළ කාබන් ඩයොක්සයිඩ් පරිමාව, ප්‍රතික්‍රියා කළ ජල වාෂ්ප පරිමාව. ඉතින් ඉස්සෙල්ලා ගැටලුවේදී අපි සාකච්ඡා කළා වගේ මේ ස්ටොයිකියෝමිතිය සහ අවගාඩ්‍රෝ නියමය භාවිතයෙන් අපිට පුළුවන් ප්‍රතික්‍රියා කරන මවුල අනුපාතයන් ප්‍රතික්‍රියා කරන පරිමාණුපාතයන් වලට සමාන කරන්න. ඒ සම්බන්ධතාවයෙන් අපිට පුළුවන් x සහ y කියන අගයන් ගණනය කරන්න. මෙතනදී ප්‍රතික්‍රියා කළ කාබන් ඩයොක්සයිඩ් මවුල ගාන සහ ප්‍රතික්‍රියා කළ හයිඩ්‍රෝකාබනයේ මවුල ගාන අතර අනුපාතය සමාන වෙන්න ඕනේ ප්‍රතික්‍රියා කළ කාබන් ඩයොක්සයිඩ් සහ ප්‍රතික්‍රියා කළ හයිඩ්‍රෝකාබනයේ පරිමාතර අනුපාතය. ඒක තමයි සම්බන්ධතාවය. ප්‍රතික්‍රියා කර මවුල අනුපාතය ලබා දෙන ස්ටොයිකියෝමිතියෙන් පරිමාණු අනුපාතය අපි නිර්ණය කරා. x සමානයි 2. මේ සම්බන්ධතාවය අපි ජලය සහ හයිඩ්‍රෝකාබනයටත් යොදනවා. මෙතෙන්දි මතක තියාගන්න ජල වාෂ්පය වායු අවස්ථාව තමයි අපි සලකන්නේ. මවුල ගාන ලබා දෙනවා ස්ටොයිකියෝමිතියෙන් පරිමාව අපි නිර්ණය කරා. x සමානයි 2 සහ y සමානයි 3 විදිහට අපිට අගයන් ලැබෙනවා. ඒ අනුව හයිඩ්‍රෝකාබනයේ සූත්‍රය C2 සහ H3. හොඳයි දරුවනේ එහෙමනම් අපේ උදාහරණ කීපයක් සාකච්ඡා කරා. ඒ අනුව මම උත්සාහ ගත්තා ඔයාට ආනුභවික අණුක සූත්‍ර සම්බන්ධයෙන් ගැටලු වලට අදාළ පිළිතුරු ලබා ගන්න ආකාර පැහැදිලි කරන්න. මීට අමතරව තව ගැටලු කිහිපයක් මම අභ්‍යාස මාලාව තුල දීලා තියෙනවා. ඒ නිසා අපේ Telegram group එකට සම්බන්ධ වෙලා එම අභ්‍යාස මාලාව ලබාගෙන ඒ සියලු ගැටලුත් ඔබ උත්සාහ ගත යුතුයි. ඊට අදාළ පිළිතුරු අපි දින කිහිපයකින් ලබා දෙනවා. එතනදී වාගේ පිළිතුරු ඒ පිළිතුරු එක සංසන්දනය කළා නිවැරදිභාවය සනාථ කරගන්න පුළුවන්. හොඳයි. එහෙනම් මෙවැනි තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.